දුවපතේ මේ පාඩමේදී මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ වැඩපතක් හැඩසව් කිරීම කියන කොටස පිළිබඳව. හැඩසව් කිරීම කියන එකෙන් අදහස් වෙන්නේ වැඩපතක අන්තර්ගතයේ තියෙන අගයන් සහ ලේබල් හැඩසව් කිරීම පිළිබඳවයි. ඔබ වර්ඩ් පාඩම මීට කලින් කතා කරලා තියෙනවා නම් ඉගෙනගෙන තියෙනවා නම් එතනදිත් බොහෝ එහෙම නැත්නම් ගොඩක් හැඩසව් කිරීම ඔබ භාවිතා කරලා තියෙනවා කියලා මම විශ්වාස කරනවා. කොහොම නමුත් මූලිකම දේවල් මම මෙතනදී කතා කරන්න බලාපොරොත්තු වෙනවා. පළමුව ෆොන්ට් කියන එක පිළිබඳව කතා කරමු. මම මෙන්න මේ හරියේ පොඩි නම් ටිකක් ටයිප් කරගන්නවා. ඔන්න මම නම් ටිකක් ටයිප් කරගත්තා. මේ අකුරු වල වර්ගය වෙනස් කරගන්න මේ විදිහට මට සිලෙක්ට් කිරීමක් කරන්න පුළුවන්. එක තැනක ක්ලික් කරගෙන මවුස් එක අතාරින්න නැතුව ඇදන් ගියාම සෙල් කිහිපයක් මට තෝරා ගැනීමේ හැකියාව තියෙනවා. ඊළඟට මේ ෆොන්ට් එක වෙනස් කරන්න පුළුවන්. මේ අකුරු වල වර්ගය ඔබට පේනවා ඇති මේ වෙනස් වෙන විදිහ. ඊළඟට තමයි මේ අකුරු වල ප්‍රමාණය වැඩි කරන්න අඩු කරන්න පුළුවන්. මේ එහා පැත්තේ තියෙන 11 කියලා ඩිෆෝල්ට් තේරෙන්නේ ෆොන්ට් සයිස් එක. මේක අපිට 20 ඔය ආදි වශයෙන් වැඩි කරගන්න පුළුවන් තමන්ගේ අවශ්‍යතාවයට අනුව. ඒ වගේම මේ ඒ අකුර උඩ ක්ලික් කරලා ඉන්ක්‍රීස් ඩික්‍රීස් කරගන්නත් පුළුවන්. අකුරු වල සයිස් එක අඩු වැඩි කරගන්නත් පුළුවන්. ඊට අමතරව ප්‍රධාන වශයෙන් ඔබත් එක්ක කතා කළ යුතු දෙයක් තමයි වැදගත් දෙයක් තමයි මේ අලයින්මන්ට් කියන එක. මම මේ අලයින්මන්ට් ගැන කතා කරන්න අවශ්‍ය නිසාම මේ සෙල් එකේ ප්‍රමාණය පොඩ්ඩක් වැඩි කරගන්නවා. මෙන්න මේ කොටසේ G1 කියන සෙල් එකේ. දැන් මේ අකුරු ටික ටයිප් වෙලා තියෙන්නේ කොටුවේ වම් අත පැත්තේ යටට වෙන්න. ඉතින් මට මේක පුළුවන් ඔන්න මිඩල් එකට ගෙනාවා, টොප් එකට ගෙනාවා, left එකට අලයින් වෙලා තියෙන්නේ සෙන්ටර් කරන්න පුළුවන්, right එකට අරන් යන්න පුළුවන්. තමන්ට අවශ්‍ය තැනකට මේ data ටික සෙල් එකක ප්‍රමාණය ලොකු කරගෙන ඔබට වෙනස් කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඊට අමතරව අපි කතා කර යුතු දේවල් ටිකක් තියෙනවා. මේ බෝල්ඩ් එක අකුරු තද පැහැගන්වෙනවා, පැත්තකට ඇලවෙනවා, යටින් ඉරක් ඇඳෙනවා. ඔය වගේ දේවල් පිළිබඳව ඔබට සාමාන්‍ය අවබෝධයක් ඇති කියලා මම විශ්වාස කරනවා. ඊට අමතරව මේ අකුරු වල වර්ණය වගේ දෙයක් වෙනස් කර ගැනීමට අවශ්‍යතාවයක් තියෙනවා නම් මේ විදිහට කරගන්න පුළුවන්. සෙල් එකක් highlight කරගන්න ඕනේ නම් theme color එකක් අපිට apply කරන්න පුළුවන් මේකට. ඊළඟ මේ සෙල් එක වටේට border එකක් insert කරගන්න ඕන නම් හතර වටේටම ඕනේ නම් මේ all borders කියන එක තේරුවට ගැටලුවක් නැහැ. ඒකේ තවත් ඔබට ඇඳ ගන්න අවශ්‍ය නම් draw border කියන එකට යන්න. ඊට කලින් line style එක ඔබට අවශ්‍ය විදිහට වෙනස් කරගන්න. මේ විදිහට මට border එකක් ඇඳ ගන්න පුළුවන්. තමන්ගේ අවශ්‍යතාවය මත. ඊළඟ කතා කළ යුතු වැදගත්ම දෙයක් තමයි text වල orientation එක කියන එක දිශානතිය. සාමාන්‍යයෙන් අකුරු වමේ සිට දකුණට තමා දිශානුගත වෙලා තියෙන්නේ. නමුත් මේකේ ඉහළ පහළ යම් ප්‍රමාණයක් මෙන්න මේ AB කියන තැනට ගිහිල්ලා ප්‍රොටෙක්ට්ස් නෙමෙයි මෙන්න මේ AB කියන තැනට ගිහිල්ලා ඇන්ගල් එක වෙනස් කරන්න පුළුවන්. ඔබට ප්‍රායෝගිකව කරලා බලන්න කම්පියුටර් එකක් තියෙනවා නම් මේ දේවල් කරලා බලන්න. ඊළඟට වැදගත්ම දේ තමයි අප කතා කළ යුතු මෙන්න මේ numbers කියන කොටස. මොකද අපි කලින් පාඩමකදී කතා කරා සෙල් එකක් තුළ ඇතුළත් කරන්න පුළුවන් දේවල් තුනක් තියෙනවා කියලා. පළවෙනි එක තමයි අගයන්, දෙවෙනි එක වටිනාකම්, පළවෙනි එක තමයි ලේබල්, දෙවෙනි එක අගයන්, තුන්වෙනි එක තමයි අපි කතා කරේ සූත්‍ර කියලා. එතකොට අගයන් සහ ලේබල් ඇතුළත් කරනකොට values සහ labels ඇතුළත් කරනකොට අපි කිව්වා සමානයට මුලට එන අංකයක් ගත්තොත් එයා අමතක කරලා දානවා කියලා. ඒ වගේ අවස්ථාවකදී කොහොමද
සෙල් ෆෝමැටින් හදාගන්න කියන දේ පිළිබඳව තමයි කතා කරන්නේ. මුලින්ම අපි බලමු කොහොමද ඉලක්කමක් ඇතුළත් කරාම ඒකට නම්බර්ස් ටික දශම සහිත සංඛ්‍යා ටිකක් කොහොමද එකතු කරගන්නේ කියලා. දශම සංකේතයෙන් එහා පැත්තට ඉලක්කම් ටිකක් කොහොමද එකතු කරන්න කියලා මම උදාහරණයක් විදිහට ඔන්න 250 කියන ඉලක්කම ඇතුළත් කරා. මෙතනදී අපිට මෙන්න මේ numbers කියන කොටසේ increase decimal කියන තැනින් අපිට පුළුවන් දශම ප්‍රමාණය වැඩි කරගන්න. අඩු කරගන්න ඕන නම් මේ decrease decimal කියන කොටසෙදි පුළුවන්. ඊට අමතරව කමාවක් ඔබට අවශ්‍ය නම් ප්‍රතිශත ඩොලර් මාක් ඔය ආදී වශයෙන් භාවිතා කරන්න පුළුවන්. කොහොම වුණත් මම මේ පිළිබඳව තවත් ගැඹුරින් කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ නිසා මම අලුත් ෂීට් එකකට යනවා. මම ටේබල් එකක් හදාගන්න යන්නේ. මෙතන මම ටයිප් කරන්නේ දරුවන්ගේ නම්. මෙතන ටෙලිෆෝන් නම්බර්ස්. මෙතන ඊමේල් ඇඩ්‍රස්. ඊළඟට අපි හිතමු දරුවන්ගේ ෆී එකක් අය කරනවා ගාස්තුවක්. ඔය ආදී වශයෙන් පුංචි ටේබල් එකක්. ඒ වගේම නිවසේ ඉඳන් පාසලට තියෙන දුර වගේ එකක් කිලෝමීටර් වගේ එකක් මම ගන්නවා. එතකොට නමක් වගේ දෙයක් ගත්තහම පුතේ මේ කොලම් එකේ සම්පූර්ණයෙන්ම එන්නේ ටෙක්ස්ට් ටිකක්. එතකොට මට මේ ෆෝමැටින් ගිහිල්ලා සෙල් ෆෝමැට්ස් වල මට තෝරන්න පුළුවන් ටෙක්ස්ට් වගේ දෙයක්. අකුරු ටිකක් විතරයි මේ කොලම් එක පුරාවටම පිරෙන්නේ. දැන් ටෙලිෆෝන් නම්බර්ස් වගේ එකක් ගත්තොත් මම උදාහරණයක් විදිහට 071යි මම හිතන ටෙලිෆෝන් අංකයක් ටයිප් කරා. නමුත් ඔබට පේන්නේ නැද්ද මෙතන මේ බිංදුව කියන එක නැතෝ ගියා. ඉතින් මේක අපිට අවශ්‍ය නම් මුලට බිංදුව හැම වෙලේම තියාගන්න. මේක දැනට තේරලා තියෙන්නේ ජෙනරල් කියන එකේ තියෙන්නේ. අපි මෙතන ගිහිල්ලා බලුවත් අපිට හොයාගන්න පුළුවන් මේ ජෙනරල් කියන තැන තියෙන්නේ. අපි මේක ටෙක්ස්ට් කරවතින් මේ මුලට බිංදුවක් දැම්ම කියලා කිසි දෝෂයක් නැහැ. අපිට පැහැදිලි ඇති වෙයි. ඊළඟට ඊමේල් එකක්. ඊමේල් වගේ එක ෆෝමැටින් අපිට ගිහිල්ලා ඒක ටෙක්ස්ට් වගේ දෙයක තියාගන්න පුළුවන්. ඊට අමතරව ගාස්තුවක් වගේ දෙයක් ගත්තොත් ඒක දශම සහිත අපේ තුමුකෝ අපේ මුදල 25යි 50යි. සරි 25යි 50යි. මේකෙදි දශම අපිට ඕන විදිහට නම්බර්ස් ප්‍රමාණයක් ඇඩ් කරගන්න පුළුවන්. මේ බලන්න ෆෝමැට්ස් වලට ගිහිල්ලා අපි නම්බර් එකක් නම් ඇතුළත් කරන්නේ නම්බර්ස් කියන තැන ගන්න පුළුවන්. මුදලක් නම් ඇතුළත් කරන්නේ කරන්සි කියන එක ගන්න පුළුවන්. මම පසු අවස්ථාවකදී කියලා දෙන්නම් කම්පියුටර් එකට RS එහෙම නැත්නම් LKR කියන එක ඇඩ් කරගන්නේ කොහොමද කියන එක. මේකේ මම ඇඩ් කරලා නැහැ. මතක විදිහට නැහැ. කොහොම හරි ගමන්නේ. මම දැනට මේකේ කරන්සි එක ඩොලර් විදිහට තෝරනවා. නැත්නම් ඩොලරුත් අවශ්‍ය නැහැ. කරන්සි එක ඔන්න දශම ස්ථාන දෙකකට ගන්න. තව අවශ්‍ය නම් මට වැඩි කරගන්න පුළුවන් පල්ලෙහ වෙනස් කරනවා. ඔබට පැහැදිලි වෙයි. ඊට කිලෝමීටර් වගේ එකක් ගත්තොත් මීටර් 500 999 දශම ස්ථාන 3කට තියෙන්නේ. මට එතකොට මේකේ ෆෝමැටින් වල නම්බර්ස් වගේ එකක් ගත්තට නම්බර් වගේ එකක් ගත්තට කමන්නේ දශම ස්ථාන 3කට. මේකේ මොන ඉලක්කම ටයිප් කරා දශම ස්ථාන 3කට ගන්න. අපි හිතමු කිලෝමීටර් 10ක් තියෙනවා. නැත්නම් කිලෝමීටර් 10යි මීටර් 250ක් තියෙනවා කියන්නේ. පැහැදිලි ඇති මම කියන්න උත්සාහ ගන්න දේ. ඊට අමතරව අපි කතා කරගෙන දිනය පිළිබඳව අපි හිතමුකෝ උපන්දිනය කියලා. උපන්දිනය වගේ එකක් ගත්තොත් මෙතන මේක හැම වෙලේම පෙරෙන්නේ
දිනයක් විදිහට. ඉතින් මේ date and time කියන එක තුළ නොයෙකුත් ක්‍රමවේදයන් යටතේ එක එක රටවල පාවිච්චි කරන විශේෂ ෆෝමැට්ස් යටතේ ඔබට අයදුම් කරන්න පුළුවන්. එහෙම නැත්නම් මේ කොලම් එකට අයදුම් කරන්න පුළුවන්. මම මේ වගේ එකක් තෝරනවා. මම ඉලක්කමක් ටයිප් කරා. ඔබට පෙනෙනවා මේක දිනයක් බවට පත් වෙනවා. ඊළඟ වෙලාව සම්බන්ධනොත් ඒ වගේමයි. ඔබ මේ පිළිබඳ පොඩි අධ්‍යයනයක යෙදෙන්න. ඔබට පුළුවන් මේ භාග සහිත දශම සහිත වෙලාවක් දිනයක් currency numbers general මේ පිළිබඳ අවබෝධයක් ගන්න. බොහොම ස්තුතියි මේ පාඩමත් එක්ක එකතු වුණාට.